සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා අදත් LK e-money YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් මම ඔයාලට අදාරන් ආවේ යාළුවනේ සම්පූර්ණයෙන්ම ඔයාලට නොමිලේම වැඩ කරලා ඔයාලට earn කරගන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක්. ඉතින් මේ වැඩ කරන සල්ලි ඔයාලට පුළුවන් යාළුවනේ ඔයාගේ Coinbase එකට හරි ඔයාගේ facucetpay account එකටම හරි withdraw ලබා ගන්න. ඉතින් යාළුවනේ Coinbase එකටත් ඔයාට පුළුවන් කිසිම ඔයාලට එකතු කරන්න දෙයක් නැහැ, දවස් ගණන් එකතු කරන්න දෙයක් නැහැ. ඔයාලට එක ක්ලික් එකෙන් උනත් Coinbase එකට withdraw කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ කරන්සි ගොඩක් තියෙනවා එකතු කරගන්න. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලන්න. ඉතින් මේ process එක ඔයාලා බලන්න ඕනේ. claim site එකක් වුණත් මොකද මේකේ කරන්න වැඩ කිහිපයක් තියෙනවා. ඉතින් වීඩියෝට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. ඉතින් ඔයාලා තවමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි bell icon එකත් all කරලා තියාගත්තොත් LK e-money YouTube channel එකෙන් දාන හැමදාම වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි යමු අද වීඩියෝ එකට. අද වීඩියෝෙන් ගෙන site එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මේ 11 bits කියන site එක. site එකේ link එක මම පල්ලෙහා comment section එකෙන් pin කරලා දාලා තිනවා. ඔයාලට පුළුවන් එතන click කරලා ඇවිල්ලා site එක බලා ගන්න. සමහර විට ඔයා site එක ඇතුළට කෙලින්ම යන්න පුළුවන් යාළුවනේ. මොකද මේ site එකේ කිසිම registration එකක් නැහැ. site එකේ කෙලින්ම ඔයා site එක ඇතුළට ගියොත් ඔයා මෙතන home කියන button එක click කරලා මෙන්න මේ විදිහට එන්න. ආපස්සට ආවට පස්සේ ඔයාලට බලා ගන්න no short links. ඔයාලට කිසිම advertisement නැහැ. ඔයාලට කිසිම registration එකක් නැහැ. ඔයාලට කෙලින්ම තියෙන මේකේ එකතු කරන්න coin. ඔයා මේ විදිහට ආවට පස්සේ ඔයාලට පල්ලෙහාට ගියාට බලා ගන්න පුළුවන්. ඔයාගේ Coinbase එකට තියෙනවා facucetpay account එකට තියෙනවා. ඉතින් ඔයාලට Coinbase එකට ගන්න ඕන නම් Coinbase එකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට facucetpay ගන්න නම් facucetpay account එකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ දෙකටම ගන්න නම් දෙකටම උනත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට claim කරන ගමන් ඔයාලට පුළුවන් wallet දෙකටම ගිහිල්ලා ඔයාලට withdraw කරගන්න. ඉතින් යාළුවනේ මේ විදිහට ආවට පස්සේ මම මුලින්ම select කරගන්නවා Coinbase එක මේ විදිහට. Coinbase එක select කරාට පස්සේ මම මෙතන select කරනවාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා Shiba Inu, Decentraland, Cosmos, Cardano, Polygon. ඉතින් ඔයාලට පුළුවන් මේ කැමති currency එකක් මෙතනින් select කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට Shiba Inu coin එක select කරනවා. Shiba Inu select කරාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට ආවට පස්සේ යාළුවනේ ඔයා මෙතන පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන captcha එකක් තියෙනවා. මෙන්න මේක උඩ ටික් එක දාගන්න. ටික් එක දාගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඊළඟට තියෙනවා enter your Coinbase email කියලා. ඉතින් ඔයා Coinbase එක හදපු email address එක මෙන්න මෙතනට දෙන්න. මෙතනට දුන්නට පස්සේ ඔයාලට මේ පල්ලෙහා යනවා ඔයාලට පුංචි antibot එකක් මෙන්න මේක හරියට fill කරගන්න. මේ විදිහ select කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට please wait කියලා තප්පර 7ක ඔයාලට countdown එකක් යනවා. මේ countdown එක වලට පස්සේ මෙතන get reward කියලා click කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ Shiba Inu coin 12ක ප්‍රමාණයක් අපි send කරා කියලා Coinbase account එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම ඔයාලට එකතු කරන්න දෙයක් නැහැ. එක claim එකෙන් වුණත් ඔයාලට පුළුවන් මේ එකතු කරගන්න. ඉතින් ඔන්න හොඳ chance එකක් Shiba එකතු කරන අයට සම්පූර්ණයෙන්ම නොබිලේ ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි ගිහිල්ලා බලමු Coinbase account එකට අපිට මේ coin ප්‍රමාණය ලැබුණද කියලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදියට අපට ලැබෙන Infinity Network කියලා Shiba Inu coin 12ක ප්‍රමාණයක්. ඉතින් මම ඊට ඉස්සෙල්ලා claim කරා Shiba Inu 9ක් හම්බුණා. ඊට පස්සේ claim කරා Shiba Inu 12ක් හම්බුණා. ඉතින් ඔන්න ওই විදිහට තමයි යාළුවනේ මේ site එකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට තව claim වාර 9ක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එකතු කරන්න මේ claim වාර 9ෙම. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙතන කැමති currency එකක් තෝරන්න. ඉතින් යාළුවනේ ඔයාලට facucetpay account එකට withdraw ගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ currency එක මෙන්න මෙතනින් තෝරන්න. ඉතින් මම මෙන්න මෙතන usdt කියන එකට තෝරනවා. තේරුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ facucetpay account එකේ මෙන්න මෙතන email address එක දෙන්න. අර විදිහටම තමයි මෙතන මේ විදිහට ටික් එක දාගත්තා. facucetpay එකේ email address එක ගෙන දුන්නා. මේ විදිහට ඔයා facucetpay account එකේ email එක දීලා මෙන්න මේ captcha එක මෙතනින් fill කරගන්න ඕන. ඉතින් ඔයාලට මේ captcha එක බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන තියෙනවා A2යි B2යි. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතන මේක තෝරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ C1යි A2යි. මම මෙන්න මේ විදිහට මේක select කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න C3ක්. මෙන්න මේ විදිහට මේක select කරාට පස්සේ නැවතත් අර වගේම තමයි ඔයාලට කරන්න කිසි දෙයක් නැහැ. මෙන්න මේ විදිහට countdown එක කරාට පස්සේ මෙතන get reward button එක click කරන්න විතරයි තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ satoshi මෙච්චර ප්‍රමාණයක් අපිට facucetpay account එකට send කරා කියලා USDT. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ balance එක බලා ගන්න පුළුවන් USDT 8ක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාට පුළුවන් මේකෙන් earn කරගන්න. ඉතින් කැමති cryptocurrency එකක් ඔතනින් මෙතනින් ඔයාට තෝරලා. ඉතින් අපි facucetpay account එකට ගිහිල්ලා බලමු අපේ අදාළ මුදල ආවද කියලා.
ඉතින් මම මේ විදිහට facucetpay account එකට ගිහිල්ලා පල්ලෙහාට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ usdt ප්‍රමාණයක් ලැබිලා තිනවා. ඒ වගේම තමයි මම ටෝන් වලිනුත් ගත්තා 0.02ක ප්‍රමාණයක්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් සුපරිම සයිට් එකක් යාළුවනේ. ඔයාලට පුළුවන් ඇති වෙන්නත් කරගන්න. ඉතින් මේ තියෙනවා ADA තියෙනවා. මේ ඕනම එකක් ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ Coinbase එකට ඔයාලට කෙලින්ම ඔයාලට මේ coin ලබා ගන්න පුළුවන් එක ක්ලේම් මේකින් උනත් සුපරිම වෙබ්සයිට් එකක්. ඉතින් සයිට් එක උනන් අනිවාර්යෙන් වැඩ කරන්න සම්පූර්ණයෙන්ම නොමිලේ. එහෙමනම් යාළුවනේ අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් වල හැමදාටම good luck.